මේ පණිවිඩය අරන් එන්නේ 2027 දරුවන්ට අපේ ජූනි මාසේ වැඩපිළිවෙල සම්බන්ධව. අපේ ජූනි මාසේ වැඩපිළිවෙලට අපේ තියරි පන්තිවලදී තියරි පාඩම් ටික ආවරණය කරනවා මහනුවර IMS සහ මාතලේ සිප්වේ කියන ආයතන දෙකේදී. ඊට අමතරව අපි අලුතෙන් ජූනි මාසේ වැඩසටහනක් පටන් ගන්නවා. ඒ තමයි අපේ සිලබස් එකේ තියෙන රසායන විද්‍යාව පාඩම් ටික ගත්තාම මේ රසායන විද්‍යාව පාඩම් ටික ගොඩක් කට්ටිය උත්තර ලියලා ලකුණු ගන්න ප්‍රමාණය අඩුයි. ඒ නිසා අපි ඒක වෙනම වැඩසටහනක් විදියට තියරි ටියුට් ක්ලාස් විදියට හැමදාම අර ටියුට් එකක ලස්සනට වැඩේ කරගෙන යන ගමන් ඒ වගේ කරන වැඩසටහනක් ආරම්භ කරනවා. ඒකත් මාතලේ සිප්පේ සහ මහනුවර IMS ආයතනයේදී ෆිසිකල් පන්ති විදියට පැවැත්වෙනවා. ඊට අමතරව අපේ අලුත් වැඩේ තමයි පළාත් එක්සෑම් එනවා. ඒකත් ඉලක්ක කරගෙන ඔය ටියුට් ක්ලාස් එක ආරම්භ වෙනවත් එක්කම පළාත් පේපර් එකත් එක්ක ඉලක්ක කරගෙන ඒ ලෙවල් විභාගෙත් ඉලක්ක කරගෙන ඒ දෙකම ආවරණය වෙන විදිහට අපි ප්‍රශ්න පත්‍ර පන්තියක් ඔන්ලයින් පේපර් ක්ලාස් එකක් විදිහට පවත්වන්න අපි ජූනි මාසයේ සිට ආරම්භ වෙනවා. එතකොට 2027 ඕනෑම දරුවෙකුට මේ ෆිසිකල් පන්ති හෝ අපේ ඔන්ලයින් පන්තියකට සම්බන්ධ වෙන්න පුළුවන්. ෆිසිකල් පන්ති වලට එනවා නම් අලුත් පන්තියක් පටන් ගන්නවා. ඒ පන්තියට වුණත් ඕනම ළමයෙකුට රසායන විද්‍යාව ටික Tamanට ආවරණය කරගන්න ඕන නම් ඇවිල්ලා ඒ වැඩසටහන ආරම්භ වෙනවා. ඒත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඊට අමතරව ඔන්ලයින් පේපර් ක්ලාස් එකේදී අපි ඒකක ප්‍රශ්න පත්‍ර පාඩම් 25ට ඒකක ප්‍රශ්න පත්‍ර 25ක්. එතකොට 12 වසරත් ආවරණය වෙන 13ත් ආවරණය වෙන සියලු පාඩම් ආවරණය වෙන්න හැම පාඩමකටම ප්‍රශ්න පත්‍ර දෙක ගානේ අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ ප්‍රශ්න පත්‍ර දෙකෙන් හැම පාඩමකටම සිද්ධ වෙන ප්‍රශ්න පත්‍ර දෙක ඇතුලේ MCQ, ව්‍යුහගත රචනා, රචනා කියන සියල්ලම හුරු කරනවා. ඊට අමතරව මේවට විවරණ ලිවීම ඒ ඔක්කොම ඔයාලට හුරු කරනවා. එතකොට ඒකෙන් මුළු සිලබස් එකම ආවරණය වෙනවා. ඊට අමතරව මිශ්‍ර ප්‍රශ්න පත්‍ර 10කුත් අපි සැලසුම් කරලා තියෙනවා මේ වැඩසටහනට. ඒකෙනුත් නැවත සිලබස් එක ආවරණය වෙනවා. අන්න ඔය විදිහට 2027 අපි ඔන්ලයින් පේපර් ක්ලාස් එක පටන් ගන්නවා. ඒ සම්බන්ධ වැඩිදුර තොරතුරු මේ නම්බර් එකට කතා කරන්න. අපේ ෆිසිකල් පන්ති හෝ ඔන්ලයින් ඕනම එකක් මේ තියෙන මගේ නම්බර් එක. ඒකට කතා කරලා ඔයාලට මේ නම්බර් එකට WhatsApp message එකක් එවලා 2027 දරුවන්ට එකතු වෙන්න පුළුවන්. වැඩිදුර විස්තර මෙන්න මේ නම්බර් එකෙන් ඔයාලට ගන්න පුළුවන් ඔන්ලයින්. එතකොට ඔන්ලයින් අපි පවත්වන්නේ ඒක ඇප් එකක් විදිහට ඔයාලට ලැබෙනවා. ඒ සියලු දේවල් වැඩි විස්තර ඔයාලට දැනගන්න පුළුවන්. අපේ සිප්පේ ඔන්ලයින් ස්කූල් හරහා වෙන්නේ. ඒකේ රෙජිස්ටර් වෙලා ඔයාලට ඒක සියලු වැඩසටහන ඉතා පිළිවෙලට ලස්සනට කරගන්න පුළුවන් සහ ඉහළ සාමර්ථ්‍යයකට යන්න පුළුවන්. එහෙනම් අපි ජූනි මාසේ වැඩපිළිවෙලත් එක්ක එකතු වෙමු. ඔක්කොටම සුබ දවසක්.